ජීවිතය යනු අප ගෙවා දමන ඍතු කිහිපයක එකතුවකි. අද අප එහි එක් ඍතුවක් පසු කරමින් සිටී. මෙය හුදෙක් එක් චක්‍රයකි. මුහුදුරල වෙරළට පැමිණ යළි මුහුදට ඇදෙන්නාසේ අප මැරෙයි. යළිත් උපදී. අපේ මනස හිස් මල්ලක් බඳුය. වැටෙන හුස්මට අමතරව අප ගෙවා දමන කාලය තුළ මතක, සිතුවිලි, හැඟීම් අපේ මනසට එකතු වෙයි. යළිත් හිස් වෙයි. යළිත් පිරෙයි. ඉතින් මම ජීවිතය මෙසේ නිර්වචනය කරමි. පළමු හුස්මත් අවසාන හුස්මත් අතර අප ගත කරන කාලය තුළ කාලානුරූපීව අපේ සිත් තුළ හටගන්නා විවිධ හැඟීම්, සිතුවිලි හා මතකවලින් සමන්විත කාලාවකාශය ජීවිතයයි. ඉතින් ඔබ ලද මේ ජීවිතය තුළ ඔබට අවසි මතක, හැඟීම්, සිතුවිලි පමණක් එකතු කරන්න. මක් නිසාදයත් ඒවා මේ ජීවිතය තුළම පමණි. මල්ල යළිත් හිස්වනු ඇත.